සාදරයෙන් පිළිගන්නවා ටෙක් භූමි channel එක. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලන්ට කතා කරන්නේ crystal lock FM transmitter එක ගැන. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා සාමාන්‍ය අපි ඉස්සර FM transmitter හදනකොට එපා වෙනවා frequency එක වෙනස් වෙනවා අත තියන්නවත් බෑ මොනවත් කරන්න බෑ. හැබැයි මේ transmitter එකේ කිසිම උලක් නැහැ. පොලේ ගැහුවත් එකම frequency එකේ වැඩ කරනවා. ඉතින් දන්නේ නැති අයට දන්න අයට හැමෝටම අද මම කතා කරනවා මේක ගැන. එන යමු අපි වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගෙන වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් යාළුවනේ මේ PCB වෙබ්සයිට් එකේම තමයි මේ පාර PCB එකත් මම ඕඩර් කරේ. ඉතින් ඔයාලට මේ පාර මම PCB එකේ grab ෆයිල් එකත් නොමිලේම ලබා දීලා තිනවා යට link එකකින්. ඒකේ සහ ඒකේ අවශ්‍ය documents ඔක්කොම ලබා දීලා තිනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන grab ෆයිල් අප්ලෝඩ් කරන තැනින් ඔයාලට මම කලින් කිව්වා වගේම මේ විදිහට PCB එක අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට කලින් වගේම options ගොඩක් එනවා. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ quantity එක සහ මේකේ colors අවශ්‍ය නම් කැමති විදිහකට වෙනස් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මතක තියාගන්න මේ colors add කරාට කිසිම මිලක් add වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ prototype ඊටාම කුඩා මුදලකට order කිරීමේ හැකියාව මේ වෙබ්සයිට් එකෙන් තියෙනවා. ඉතින් යාළුවනේ මේක තමයි crystal lock transmitter එකට ගෙනාවු PCB එක. ඉතින් මේ වගේ PCB වර්ග ගොඩක් තියෙනවා මං ගාව. ඉතින් මං ඒ ටික ඔයගොල්ලෝ ගොඩක් අය අහලා තිබ්බ කොහොමද ඒවා ගන්න කියලා. ඉතින් මේක ඕඩර් කරන්න බැරි අයට මම නම්බර් එකක් දෙන්නම්. ඒ නම්බර් එකට කතා කරලා ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්. මට මොකද මේ ඔක්කොම එක උඩ දාගෙන කරන්න බෑ. මම channel එකක් කරන්න, මගේ job එකක් කරන්න ඕනේ. ඒ නිසා please මම නම්බර් එකක් දාන්නම්. ඔයා කතා කරලා ඒක පොඩ්ඩක් settle කරගන්න. එහෙනම් අපි යමු මේ PCB එකත් assemble කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඒ වගේම අද මම ඔයගොල්ලන්ට මේකේ circuit diagram එකත් විස්තර කරන්නම්. එතකොට ඔයාලට මේක ගන්න බැරි අයට dot board එක පාස් කරන්න පුළුවන්. මේක හරි සරල circuit එකක් නිසා. ඉතින් යාළුවනේ FM transmitters ගැන කතා කරන්න කලින් FM receivers ගැන කතා කරන්න ඕනේ. ඒ කියන්නේ මේ AM SW වගේ ඔයගොල්ලෝ දැකලා ඉතින් මේ රේඩියෝ වල ගහලා තිනවා. ඉතින් මේ selector එකෙන් මොකද්ද වෙන්නේ කියන එක අපි පොඩ්ඩක් පැහැදිලි කරගෙන ඉමු නොදන්න අයටත් එක්ක. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ගෙදර තියෙන රේඩියෝ වල AM SW1 SW2 කියලා ස්විච් කරලා තිනවා. ඊට පස්සේ FM තමයි දැන් අපි යූස් කරන්නේ. ගොඩක් ප්‍රචලිත අපි හැමෝම දන්න FM තමයි. ඉතින් මේ AM SW1 කියන්නේ මේ එකම කාණ්ඩයකට අයත් වෙන්නේ. මේ AM කියන එකට තමයි අයත් වෙන්නේ. SW කියන්නේ මේ short waves කියන ඒවා. ඉතින් මේ ඔක්කොම AM එකටම තමයි අයත් වෙන්නේ. කියන්නේ amplitude modulation වලට තමයි මේ frequency සියල්ලම අයත් වෙන්නේ. ඉතින් FM කියන්නේ frequency modulation. මෙන්න මේ දෙක module M අකුරෙන් මේ ඉවර වෙන ඔක්කොම modulation. ඉතින් මීට අමතරව ඔයගොල්ලෝ දන්නවා PM කියලා එකක් තියෙනවා. කියන්නේ pace modulation. ඉතින් pace modulation කියන්නේ ඇත්තටම practical නැති ක්‍රමයක්. මේක use කරන්නේ නැහැ. හේතුව තමයි මේ pace එක තමයි. කියන්නේ මේකෙදි මම කියලා දෙන්න මේ modulation කියන්නේ මොනවද කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන data එකක් modulate කරන්නේ එකම carrier frequency එකක් කරහා. කියන්නේ මෙන්න මේ ඔයගොල්ලෝ වෙන්නේ මේ ළඟ මේ wave එකක් ගිහිලා තියෙනවා. ඉතින් මේක තමයි අපි ඔය කියන frequency එක අපි රේඩියෝ එක අල්ලන frequency එක. කියන්නේ 1 MHz වලට AM වල නම් 1 MHz 2 MHz කියන මෙන්න මේ ළඟ යන frequency එක තමයි. ඔයාලට පේනවා මේකේ ලොකු වෙනසක් වෙලා තිනවා. මේක තමයි අපේ data එක. ඉතින් මේකෙදී ඔයගොල්ලන්ට පේනවා ඒත් තියෙනවා මෙන්න මේ වගේ frequency ළඟ යන frequency එක මේ චුට්ටක් එහා මෙහා වෙලා තිනවා. ඒ තමයි data එක. මේ තමයි අපි 108 70 90 100 කියලා අල්ලන megahertz frequency එක තමයි මේ ළඟ යන frequency එක. ඉතින් මේවා තමයි frequency එක modulate කරන්නේ මෙන්න මේ විදිහට තමයි. ඉතින් මේක රේඩියෝ එකෙන් අපි කරන්නේ demodulation කරන එක. ඉතින් මේ PM එකේදී වෙන්නේ pace එක අනිත් පැත්ත මේ පැත්ත හැරෙන එක. මේක practical නෑ. ඉතින් මම පොඩ්ඩක් තවත් පැහැදිලි වෙන්න මේක තව චුට්ටක් පැහැදිලි කරන්නම්. මෙන්න මේක බලන්න ඔයගොල්ලන්ට. ඉතින් මම PM එක අයින් කරා. මේ තියෙන AM මේ FM. ඉතින් මේ AM වලදී ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහටම තියෙනවා. මේක තමයි carrier wave එක. ඉතින් මේක 1 MHz අපි කියලා practical එකක් කියලා හිතමුකෝ. එතකොට 1 MHz තමයි අපේ රේඩියෝ එක අල්ලලා තියෙන්නේ. එතකොට මෙන්න මේක තමයි ඔයගොල්ලෝගේ අල්ලන channel එක. ඊට පස්සේ මට යවන්න ඕනේ data එක මෙන්න මේක. ඉතින් මේ data එක ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන මේ amplitude ඒ කියන්නේ මේ උස තමයි වෙනස් වෙලා තියෙන්නේ. amplitude එක තමයි මේ උඩට පල්ලෙහාට ඇවිල්ලා මේ data එක ගමන් කරනකොට වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට data එක මේ data එක ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේකේ උඩ පේනවා ඇති. ඉතින් ඒක තමයි data එක. ඉතින් FM වලදී ඔයගොල්ලන්ට පේනවා ඇති ඒත් මේ විදිහම wave එකක් තියෙනවා ළඟ යන wave එකක්. හැබැයි වෙනස් වෙලා තියෙන්නේ මෙන්න මේ අගේ වෙනස් වෙලා තියෙන්නේ මෙන්න මේ frequency එක පොඩ්ඩක් ඇදිලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති චුට්ටක් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේක තමයි මේ frequency modulation වලදී වෙන්නේ. අපි පාවිච්චි කරන carrier wave එකේ frequency එක චුට්ටක් වෙනස් කරන එක තමයි වෙන්නේ. හැබැයි මේක ලොකු අගයකින් එක දශම ස්ථාන වල අගයකින් තමයි මේක වෙනස් වෙන්නේ. ඉතින් ඒක රේඩියෝ එක අඳුනගෙන ඒක කන්වර්ට් කරනවා data එකකට. ඉතින් AM වලදී හරිම ලේසි. මොකද මේකේ අපි මේ විදිහට කට් එකක් කපලා
මෙන්න මේ ෆ්‍රීකවන්සි එක අපි හරියට මේක කරමු. මොකද හේතුව අපි දන්නවා AM ෆ්‍රීකවන්සි එකක් පාවිච්චි කරන්නේ 1 MHz ඉඳගෙන 8 MHz වෙනකන්. ඉතින් අපි දන්නවා කොහොමත් අපිට මේ ෆ්‍රීකවන්සි එක ඇහෙන්නේ නැහැ. නමුත් ඒක වෙනස් වීම තියෙන්නේ මෙන්න මේ ෆ්‍රීකවන්සි එක. ඉතින් අපිට ඒක ඇහෙන්න පුළුවන් ඔඩියෝ එකක් නම්. ඉතින් අපි හිතමු උදාහරණයකට මේ 1 MHz තුල අපිට කිලෝහර්ට්ස් 10ක් ආවොත් අපිට කිලෝහර්ට්ස් 30ක් වෙනකන් ඇහෙනවා. ඒ නිසා අපිට මේ ෆ්‍රීකවන්සි එක ඇහෙනවා. හැබැයි කැරී වේව් එක අපිට ඇහෙන්නේ නැහැ. මොකද ඒක 1 MHz නිසා. ඉතින් ඒ වගේ හරිම ලේසි මේක රිසීව් කරලා මේක ඩිමොඩියුලේට් කරන්න. නමුත් මේ ෆ්‍රීකවන්සි කියන මොඩියුලේෂන් වලදී චුට්ටක් ඊට වඩා වෙනස්. මේකෙදී LC ඔසිලේටර්ස් අනම්මනම් දේවල් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වුණාට මේකේ තියෙන ප්‍රචලිතම දේ තමයි මේකේ ගොඩක් data යවන්න පුළුවන්. අපි දන්නවා මේ වෙනකොට අපේ රේඩියෝ වල ස්ටීරියෝ FM රිසීවින් තියෙනවා. ඒ කියන්නේ channel දෙකක් අපිට ඔඩියෝ ඇහෙනවා. ඊට අමතරව ඔයගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍ය හොඳ quality අපි ගාව තියෙන හෝම් තියටර්ස් වල ඒ වගේම අපි ගාව තියෙන ස්මාර්ට් ෆෝන් වල රේඩියෝ ගැල්ලුවට පස්සේ ඒ ෆ්‍රීකවන්සි බෑන්ඩ් එක ගොඩක් ප්‍රසිද්ධ channel එකක් නේ. ඒ channel එකේ නම පෙන්නනවා. ඉතින් ඒක අපිට ෆෝන් එකෙන්වත් නෙමෙයි. ඔයාලා දන්න පොඩි Nokia ෆෝන් අර තියෙන normal ඒවා. ඉතින් ඒ normal එක ෆ්‍රීකවන්සි එක ඇල්ලුවත් ඔයාලට ගොඩක් වෙලාවට ඒකේ ප්‍රසිද්ධ channel එකක් නම් ඒකේ නම අපි දැන් උදාහරණයක් ගත්තොත් දෙරණ කියලා තිබ්බොත් දෙරණ කියලා ඒකේ පෙන්නනවා. ඉතින් ආන්ගේ data ගවන්නේ මෙන්න මේ මොඩියුලේෂන් එක ඇතුළෙම. ඉතින් ඔයාලා දන්න එතකොට channel දෙකකුයි තව data වචනක් විදිහටත් මෙන්න මේ ෆ්‍රීකවන්සි එක ඇතුළෙම එවන්න පුළුවන්. ඒ වගේම තවත් ඕන තරම් මේකේ data යවන්න පුළුවන්. හේතුව තමයි මේ ෆ්‍රීකවන්සි මොඩියුලේෂන් නිසා. ඉතින් අලුනේ මම හිතනවා ඔයගොල්ලන්ට මේ තියරි ඇති කියලා මේ ෆ්‍රීකවන්සි මොඩියුලේෂන් ගැන සහ AM වල. ඉතින් අපි ඉස්සරහට යමු කොහොමද මම මේකේ ප්‍රැක්ටිකල් සහ මේවා ගැන දැනගත්තේ කියන එක. ඉතින් අපි FM ට්‍රාන්ස්මිටර්ස් ගැන කතා කරනකොට පොඩි කාලේ ඉඳන්ම ඉලෙක්ට්‍රොනික පිස්සෙකුට නැතුවම බැරි දෙයක් තමයි FM ට්‍රාන්ස්මිටර්ස් කියන්නේ. ඉතින් මේකෙදි මම පාවිච්චි කරේ මෙන්න මේ ඩයග්‍රෑම් එක. මේක ඇවිල්ලා මම Google එකෙන් හොයාගත්තා. ඒ දවස්වල මට මේ පොත හම්බුනේ මේක PDF එකක්. මේකේ තියෙනවා ට්‍රාන්සිස්ටර්ස් 100ක් ට්‍රාන්සිස්ටර් වලින් හදපු සර්කිට් 100ක් තියෙන පොතක්. මේක FD මේ PDF එකේ ඉන්ටර්නෙට් එකේ තියෙනවා. මම ඒක දාලා තියන්න ඔයගොල්ලන්ට මගේ මේ පාර දාන මේ data list එකේ මම මේක ඒකේ PDF එක දාලා දෙන්න. ඒක ගොඩාක් හොඳට සර්කිට් තියෙනවා. ඉතින් ඒකෙන් තෝරගත්ත සර්කිට් එක තමයි. ඒ වගේම මේකේ ස්ටේජස් 3කට මේ FM ට්‍රාන්ස්මිටර් තියෙනවා. මේක තමයි 1 එක සහ 2 එක ස්ටේජස් දෙකක් තියෙනවා. මේකේ ට්‍රාන්ස්මිෂන් ස්ටේජස් 2 ඒ වගේම ට්‍රාන්ස්මිෂන් ස්ටේජස් 3 කියලා මේ සර්කිට් තිබෙයි. ඉතින් මේකේ පළවෙනිම සර්කිට් එක තමයි මේක. ඊටාම සරලයි. මේක තමයි මම පළවෙනිට හදපු ට්‍රාන්ස්මිටර් සර්කිට් එක. මේකේ තියෙන එකම අවුල තමයි ඔයාලට වෙනවා මෙතන LC සර්කිට් එකක් තියෙන. කියන්නේ LC ඔසිලේටර් එකක් තියෙන. ඉතින් මේකේ හරි අමාරුයි ෆ්‍රීකවන්සි එකක් ඇඩ්ජස්ට් කරන්න ගියාම. කියන්නේ මෙතන තියෙන ට්‍රාන්සිස්ටරේ ට්‍රාන්ස්මිෂන් එකට යූස් කරන්න යන්නේ නෙමෙයි. මේක ඔඩියෝ ඇම්ප්ලිෆිකේෂන් එකක් කරන්නේ. මෙතන ප්‍රී ඇම්ප් එකක්. මේ ඉලෙක්ට්‍රික් කන්ඩෙන්සර් මයික් එකේ ඔඩියෝ එක මෙතනින් ඇම්ප්ලිෆයි කරලා මේ ට්‍රාන්ස්මීටර් එකට දෙන එක තමයි මේ ට්‍රාන්සිස්ටරෙන් කරන්නේ. මේ ට්‍රාන්සිස්ටරෙන් තමයි මේකේ ෆ්‍රීකවන්සි එක හදන්නේ. ඉතින් මේක ඇවිල්ලා කැරේ වේව් එක නිෂ්පාදනය කරන ට්‍රාන්සිස්ටර් එක විදිහට තමයි මේක පාවිච්චි කරන්නේ. ඉතින් මේකෙදි අපිට සාමාන්‍යයෙන් 78 ඉඳන් 108 MHz වෙනකම්ම මේ ෆ්‍රීකවන්සි එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. හැබැයි තියෙන එකම උල තමයි මේක පට්ට අමාරුයි ටියුන් කරන්න. හේතුව මේ කැපැසිටරේට ස්ක්‍රූප්මනේ තියෙන කොටත් වෙනස් වෙනවා. අපි ගන්න කොටත් වෙනස් වෙනවා. පොඩ්ඩක් හරි රේඩියෝ එක එහා මෙහා තියෙන තැන වෙනස් වුණත් වැඩ කරන්න නැත වෙනවා. මොකද හැම වෙලේම මේ පිකෝ ෆැරඩ්ස් වලින් කැපැසිටන්ස් එක තියෙන ඉඳ හරි අමාරුයි මේක ඇඩ්ජස්ට් කරන්න ගියාම පට්ට අමාරුයි. ඉතින් මේක ඒ දවස්වල කරනකොට ලෑල් එක හයි කරගෙන ඒක බ්‍රවුන් කරලා ඊට පස්සේ හිමීට ස්ක්‍රූප්නින් හදන ගමන් ආය අත ගන්නකොට හිමීට ගන්නේ. ඉතින් පට්ට ගේමක් දෙනවනේ මේක ෆ්‍රීකවන්සි ඇඩ්ජස්ට් කරන්න. නමුත් මේක ගොඩාක් ලොකු දුරක් මේක ට්‍රාන්ස්මිට් කරන්න පුළුවන්. ඊට පස්සේ තමයි මට මෙන්න මේකත් ඇත්තටම අර මං හදපු එකම තමයි මේක පොඩ්ඩක් තවත් ලේසි. මොකද මේකේ මේ ඉලෙක්ට්‍රික් කන්ඩෙන්සර් එකට යූස් කරන ප්‍රී ඇම්ප් එක නැහැ. නමුත් මේකේ සද්ද අඩුයි. මේකත් අර මම හදපු එකම තමයි මේ ඔයගොල්ලෝ පෙන්නන්නේ. මෙන්න මේ කොටස තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේක තමයි මගේ සර්කිට් එක. මම මේ පාර හදපු එක. මේක ඇවිල්ලා ක්‍රිස්ටල් ලොක් FM ට්‍රාන්ස්මිටර් එක. කියන්නේ ක්‍රිස්ටල් එකෙන් මේ ෆ්‍රීකවන්සි එක හදන්නේ. එතකොට අපි අර අත තිබ්බා කැපැසිටර්ස් වෙනස් වුණා. එහෙම වුණා කියලා මොනවත් වෙන්නේ නැහැ. මේ ක්‍රිස්ටල් එකෙන් තමයි ඒ අදාළ ෆ්‍රීකවන්සි එක හදන්නේ. එතකොට මේ සර්කිට් එක අපි අතේ නෙමෙයි බිම ගැහුවත් මේ ෆ්‍රීකවන්සි එක එකම විදිහට තියෙනවා. ඉතින් මේකෙදි මම පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕන දේවල් තියෙනවා. ඒකයි මම මේ ඩයග්‍රෑම් එකට ආවේ. ඉතින් මෙතන මේක තියෙන ක්‍රිස්ටල් එකේ 3 පින් නෙමෙයි මේක 2 පින් එකක් යූස් කරන්න. සාමාන්‍ය අපි කඩේ ගන්න තියෙන 2 පින් ක්‍රිස්ටල් එකක් තමයි යූස් කරන්න ඕනේ. ඉතින් මෙතන මේ 22 ඉඳන් 27 වෙනකන් කියලා තියෙන්නේ. මම මේක කැල්කියුලේටර් එක ගන්නම්. මේක අපි වැඩි කරන්න ඕන 4න්. ඒ කියන්නේ 22 වැඩි කිරීම 4. ඔයා 22 මේ ක්‍රිස්ටල් එකක් ගත්තොත් ඔයාට 88 MHz තමයි එන්නේ. ඒ වගේම අපි උදාහරණයක් ගත්තොත් 27
27 ක්‍රිස්ටල් එකක් ගත්තොත් ඔයාට එනවා එක අපි 4න් වැඩි කරන්න ඕනේ 108 කියන්නේ අපේ රේඩියෝ වල තියෙන උපරිම අගය. ඉතින් ඒ අගයට වෙනකන් ඔයාට ක්‍රිස්ටල් යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ 22 සහ 27 අතර මැද තියෙන ඕනෙම ක්‍රිස්ටල් එකක්. එහෙම නැත්නම් මේ දෙක යූස් කරන්නත් පුළුවන්. ඉතින් මේ ක්‍රිස්ටල් එකේ තියෙන ෆ්‍රීකවන්සි එක තමයි ඔයාලගේ රේඩියෝ එකේ තියෙන ෆ්‍රීකවන්සි එක. මේක 4න් වැඩි කරාම එන ෆ්‍රීකවන්සි තමයි ඔයාලගේ රේඩියෝ එකෙන් අහන්න ඕනේ ෆ්‍රීකවන්සි එක. ඉතින් ඒක එකක්. ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන මේ තියෙන සෙන ඩයෝඩ් එක. මේක ලේසි එකක් නෙමෙයි. මේක පට්ට අමාරුවෙන් මම හොයාගත්තේ. මෙතනට දාන්න ඕනේ වේරි කැප් ඩයෝඩ් එකක්. ඉතින් වේරි කැප් ඩයෝඩ් කියලා ලංකාවේ දැන් නිකන් කලුනික වගේ හොයාගන්න හරිම අමාරුයි. ඉස්සර නම් තිබ්බ දැන් එන්නෙම නැහැ. ඉතින් මේ පුළුවන් නම් ඒකක් දාන්න මෙතනට. ඒක දානවා නම් තවත් ඔඩියෝ ක්වොලිටි. නමුත් මම දාලා සෙන ඩයෝඩ් එකක් තමයි මේක ඇවිල්ලා වෝල් 12ක සෙන ඩයෝඩ් එකක් මම හිතන්නේ. මේ වගේ මෙන්න මේ අගේ සෙන ඩයෝඩ් ගන්න තියෙනවා ලංකාවේ. ඉතින් මම මේක ගත්තේ සාමාන්‍ය තියෙන ඉලෙක්ට්‍රොනික කඩේකින් නුවර. ඉතින් මේක ඕන තැනක තියෙනවා. මේ අංකේ පොඩ්ඩක් හොයලා බලලා ගන්න. මේක වෝල් 12ක සෙන ඩයෝඩ් එකක් මම හිතන්නේ. ඉතින් ඔයාලා මේකට සෙන ඩයෝඩ් දාලා බලන්න. අර වේරි කැප් ඩයෝඩ් එකේ තියෙන පොඩ්ඩක් ඒ ගුණය මේ ඩයෝඩ් එකේ තියෙනවා. ඒ නිසා මේක වැඩ කරනවා හරියට. මේක අනිවාර්යෙන් ඕනේ මේ වගේ ඩයෝඩ් එකක්. ඉතින් මේක තමයි ඊළඟ දේ වලට කියන්න තියෙන. ඉතින් මෙතන තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන මම දාලා තියෙනවා කන්ඩෙන්සර් මයික් එකක්. මේක සාර්ථක වුණේ නැහැ. ඔඩියෝ ඉන් එක තමයි සාර්ථක වුණේ. මෙතන තියෙන්නේ කනෙක්ටර් එකක්. මේක මම මගේ ෆොටෝ එකේ පෙන්නන්නම්. මෙතන තියෙන අර කම්පියුටර්ස් වල එන ජම්පර් කනෙක්ටර් එකක්. ඉතින් මේක මෙහෙටයි කනෙක්ට් කරාම මේ මයික් එක වැඩ කරනවා. මේක මෙහෙටයි කනෙක්ට් කරාම අක්ස් ඉන් එකක් ඔඩියෝ ඉන් එකක් දෙන්න පුළුවන්. ඉතින් මේක තමයි සාර්ථක වුණේ. මේ පැත්තේ මයික් එකට ප්‍රීඇම්ප් එකක් හයි කරන්න ඕනේ. මම ඒක සර්කිට් එකේ ඇඳලා නැහැ. ඔයාලට පුළුවන් මේකට මයික් එකක් හයි කරනවා නම් ට්‍රාන්සිස්ටර් ප්‍රීඇම්ප් එකක් හයි කරලා ඊට පස්සේ මේකට ඔඩියෝ ගින් කරන්න. නැත්නම් සද්දේ පොඩ්ඩක් මදි. හැබැයි අක්සින් එකට ඇති ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය අක්සින් එකේ හොඳට ඔඩියෝ එක ඇහෙනවා. ඉතින් මේකේ තියෙන වාසිය එකම දේ තමයි මේ ක්‍රිස්ටල් ලොක් හින්දා මේ ෆ්‍රීකවන්සි අපිට සාමාන්‍යයෙන් FM මයික් එකක් වුණත් හදන්න පුළුවන් බය නැතුව අතේ අරන් ගියා කියලා මේ ෆ්‍රීකවන්සි එක වෙනස් වෙන්නේ නැහැ කිසිම වෙලාවක. ඉතින් යාළුවනේ අදත් මම ඔයගොල්ලන්ට සර්කිට් එක පාසන වීඩියෝ ගෙන්නේ බොරුවට කාලනාස්ති වෙන ඉඳා. හැබැයි හැම ප්‍රශ්නයක්ම මට ආපු හැම ප්‍රශ්නයක්ම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා කියනවා. එතකොට ඔයාලට ප්‍රශ්නයක් නැතුව මේක හදා ගන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරන්නේ 27 MHz ක්‍රිස්ටල් එකක්. ඒ කියන්නේ මට ඒක 4න් වැඩි කරාම 108 MHz ට්‍රාන්ස්මිෂන් එකක් තමයි හම්බෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට කියන්න ඕනේ මෙන්න මේක තමයි මම පාවිච්චි කරන කම්බිය. මේක 27 SWJ කියන්නේ 0.6 mm කම්බියක්. ඒ වගේම මේක 5 mm ඩ්‍රිල් බිට් එකක්. ඒ කියන්නේ මිලිමීටර් 5ක ඩ්‍රිල් බිට් එක තමයි මම මේක ඔතන්නේ. මෙන්න මේ කොයිල් එක තමයි මෙන්න මෙතන එන කොයිල් එක තමයි මම ඔතන්නේ යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම ටර්න්ස් 5ක් ගහන්න ඕනේ. ඉතින් ටර්න්ස් 5ක් ඇතුවට පස්සේ මෙන්න මේ උඩ පැත්තෙන් බලනකොට ටර්න්ස් 6ක් කියලා පේනවා. කියන්නේ කම්බි පොටවල් 6ක් පේනවනේ උඩ පැත්තෙන් බලනකොට 1 2 3 කියලා ගණන් කරනකොට. එතකොට තමයි මේක හරියට කොයිල් එක එතෙන්නේ. ඉතින් මේ තියෙන මම හරියට ඔතපු එක සහ සුද්ධ කරලා මැදින් හොට් ග්ලූ ටිකක් දාලා තිනවා. එතකොට කොයිල් එක ඇඩ්ජස්ට් වෙන්නේ නැහැ එහා මෙහා හයියට තියෙනවා. ඉතින් මේක තමයි මගේ සර්කිට් එකට දාන කොයිල් එක. ඉතින් යාළුවනේ මේක තමයි ලස්සනට ෆිනිෂ් කරපු PCB එක. ඉතින් ඔයාලට පේනද පට්ටම quality එකට තියෙනවා ඒක. ඉතින් මෙන්න මෙතන පොඩ්ඩක් කියන්න ඕනේ මේක තමයි මම අර කලින් කිව්ව වේරි කැප් ඩයෝඩ් එක වෙනකොට දාපු සෙන ඩයෝඩ් එක තියෙන්නේ. ඉතින් ඒක වැලියු එක ඔයාලා මම හිතනවා හොයාගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මෙතන තමයි අර කන්ඩෙන්සර් මයික් එක තියෙන්නේ. ඉතින් ඒක සාර්ථකුනේ නැහැ. ඉතින් ඒකට තමයි වොලියුම් කන්ට්‍රෝල් එක ඇවිල්ලා තියෙන්නේ. මෙතන තමයි ස්ටීරියෝ ඉන් එක තියෙන්නේ. ඉතින් මේක තමයි ඉන්ඩක්ටර් එක මම අර කිව්ව. ඉතින් මේක තමයි ඔතල ඉන්ඩක්ටර් එක දාලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙන්න මේක තමයි ජම්පර් එක මයික් එකද නැත්නම් ස්ටීරියෝ එකද ඉන් කරන්න කියන එක මාරු කරන එක. ඉතින් මෙතන ඇන්ටනාවට මම තනි වයර් එකක් දාලා දුන්නා. දෙපැත්ත ග්‍රවුන්ඩ් අනිත් පැත්ත මැද ඇන්ටනා පින් එක. ඉතින් ඔයාලට ඒක පැහැදිලි වෙයි. මම මේක දානකොට දාන්න විස්තර ටිකක් මේකේ දැනට මේක නිකන් වටේ බලා ගන්න ඔයාලට රෙසිස්ටර් වැලියු ටික අමාරු නම් ගන්න. මෙතනින් තමයි සප්ලයි දෙන්නේ. ඒකෙන් අපිට පුළුවන් සප්ලයි දීලා ඔන් කරන්න. ඉතින් යාළුවනේ මම මේකට දැන් පවර් ඔන් කරලා තියෙන දේ වලට වෙන්නේ LED බල්බ් එකක් වත් වෙනවා. ලිතියම් අයන් බැටරි 3කින් 12 volts තමයි මම මේකට ඉන් කරලා තියෙන්නේ. ඉතින් යාළුවනේ දැන් මම මේ සර්කිට් එකට 12 volt සප්ලයි එකක් දීලා තියෙන ලිතියම් අයන් බැටරි 3කින්. ඊට පස්සේ මම මගේ රේඩියෝ එක ඔන් කරනවා. ඔන් කළා මම මේකේ ඔයගොල්ලන්ට පේනවාද දැන් මම සද්ද වැඩි කරාම දැන් තියෙන්නේ 87 ෆ්‍රීකවන්සි එක. දැන් මම මේක 108ට ටියුන් කරනවා. ඔයගොල්ලන්ට පේනවා දැන් සද්ද නැති වෙලා ගියා. ඉතින් මේ ඇහෙන්නේ වෙනස ඇහෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් සවුන්ඩ් රේඩියෝ එකේ සවුන්ඩ් කෙලින්ම empty වෙලා යනවා. ඒ කියන්නේ කිසිම සද්දයක් ඇහෙන්නේ නැහැ. ඉතින් පේනවා ඉතින් මම මේක නිකන් අර අත තියෙනකොට පොඩ්ඩක් අර ඒ කියන්නේ noises වගේ ඇහෙනවා. ඊට අමතරව කිසිම සද්දයක් ආයේ 108 කියන ෆ්‍රීකවන්සි එකෙන් ඇහෙන්නේ නැතුව යනවා. මොකද මම මේකට කිසිම සිග්නල් එකක් දීලා නැති නිසා අපි මේකට ඔඩියෝ එකක් ඉන් කරලා බලමු.
ඉතින් යාළුවනේ දැන් මම මේ ලැප් එකෙන් 3.5mm ජැක් එකකින් ඔඩියෝ ඉන් කරලා තියෙන්නේ. ගණන් ගන්න එපා මේ බෑග්ග්‍රවුන්ඩ් සවුන්ඩ් එක ගැන පාර සද්ද ඇහෙන්නේ. ඉතින් මම මේ විදිහට දැන් සින්දුව ප්ලේ කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මොනවත්ම නොයිසස් නැහැ. හොඳ ක්වොලිටි එකට ඔඩියෝ එක නිකන් අක්ස් ඉන් කරා වගේ ඔඩියෝ එක ඇහෙනවා. අර පොඩි නොයිස් එකක් වගේ ඇහෙන්නේ මේ අර බොක්ස් එක හේතු වෙලා ස්පීකරේට. ඒකේ සද්දය තමයි ඇහෙන්නේ. ගණන් ගන්න එපා ගැන. ඔයාලට පේනවා ඇති නියමටම ඔඩියෝ තියෙනවා. ඉතින් මේක බොරුවක් නෙවෙයි. ඔයාලා try කරලා බලන්න PCB ගෙන්නන්න කලින් ඔයාලට ඕන ඩොට් බෝඩ් එක හදලා බලන්න පුළුවන්. මොකද ගොඩාක් පොඩි කම්පොනන්ට්ස් ටිකක් තමයි මේකට යන්නේ. රේන්ජ් එක නම් පොඩි රේන්ජ් එකක් තියෙන. ඉතින් ඔයාලට මේක මල්ටිප්ලයි කරලා ඇම්ප්ලිෆයි කරන්න පුළුවන්. හැබැයි මම කැමති නෑ. මොකද මේක FM ට්‍රාන්ස්මීටර්ස් සාමාන්‍යයෙන් නීති විරෝධී මීටර් 200ට වඩා ඔයාලට හදනවා නම් ඔයා අවසර ගන්න ඕනේ. ඒ හින්දා මතක තියාගන්න මීටර් 200 300 ඉක්මවා යන්න හදන්න එපා ට්‍රාන්ස්මීටර්ස්. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් අපි හැමෝම සතුටින් ඉන්න.